සිත්ති විලි අවනත නොවන වෙලාවක මීවිත දෙතොලක් රැඳුණු වෙලාවක ඔබ මා ළඟ සිටියා යන්තම් මතකයි ඔබ මා ළඟ සිටියා මිතුරෙකු පැමිණි අප දෙදෙනා වෙත ඔබ කවුදයි මවෙතින් විමසුසඳ මා ගොළු වූ බව මා කැළඹුණු බව ඔබමයි මට කීවේ ඔබමයි මට කීවේ සිතිවිලි අවනත නොවන වෙලාවක මීවිත දෙතොලක් වැඳුණු වෙලාවක ඔබ මා ළඟ සිටියා යන්තම් මතකයි ඔබ මා ළඟ සිටියා අදද එදාමෙන් සිත අවනත නැත ඔබ නැත මීවිත පමණක් ළඟ ඇත් ඔබ කොතැනද අද මා කොතැනද අද විමසන කෙනෙකු නැතේ විමසන කෙනෙකු නැතේ ඔබ මා ළඟ සිටියා ඔබ මා ළඟ සිටියා